සුබ දවසක් සියලු දෙනාටම. දෙවැනි අද දවසේ කියන්නේ නොවැම්බර් මාසේ 25 වෙනිදා දාලව රෙසිඩෙන්ට් 5ක් ලබා දෙන්න හදනේ. ඒක ඔයාලා දන්නවා අපි වෙනද වගේ මෙතෙන්දී ලොස්ට් කවර් කරගෙන ඉස්සරහට එන්නේ top 2 ඒ වගේම top 3 කියන ඔප්ෂන් තෝරගෙන. ඉතින් මේ ඔප්ෂන් තෝරන එකේ වගේම 1x account එකක් නැති කෙනෙක් account එකක් හදාගන්න විදිය ගැනත් දැනගන්න පුළුවන්. පහළ description එකේ බලන්න. ඉතින් අපි කරපු video එකේ link එක දාලා තියෙනවා. අපි බලමු මොනවද මේ අරන් තියෙන රෙසිඩෙන්ට් 5 කියලා. පළවෙනි එක විදිහට අරන් තියෙන ඇස්කොට් කෝස් එකේ පළවෙනි රේස් එකේ නම්බර 2 හරියටම හවස 5යි 50ට මෙතන පටන් ගන්න. නොයිස් හැන්ඩිකප් ටෙස්ට් ග්‍රේඩ් 3 එකක් පර්ලොන් 23යි ආර 180ක් තියෙනවා සම්පූර්ණ දුර. තරම් කරුවන් 3 දෙනෙක් ඉන්නවා වින් ඔප්ෂන් එක බලාපොරොත්තු වෙන්නේ. වින් ඔප්ෂන් එක අපිට 4.0කට එහෙම නැත්නම් 3.75කට ගන්න පුළුවන් කියලා හිතනවා. මේ ලැතින ට්‍රික් එක බලද්දි දෙවෙනි රේසින් ටිප් එක අපි ලින්ෆිල් පාක් කෝස් එකෙන් අරන් තියෙන්නේ. ලින්ෆිල් පාක් කෝස් එකේ හතරවෙනි රේස් එකේ නම්බර 8 තෝරගෙන තියෙන දෙවෙනි එක විදිහට හරියටම හවස 6යි 5ට මෙතනින් පටන් ගන්න හැන්ඩිකප් ග්‍රේඩ් 4 එකක් පර්ලොම් 5යි ආර 6ක් තියෙනවා සම්පූර්ණ දුර. තරම් කරුවන් 9 දෙනෙක් ඉන්නවා top 3 බලාපොරොත්තු වෙන්නේ. top 3 වල අපිට 3.75 5කට ගන්න පුළුවන් කියලා හිතනවා. මෙතන ටික බලද්දි තුන්වෙනි රේසින් ටිප් එක අපි ඇස්කොට් එකෙන් අරන් තියෙන්නේ. ඇස්කොට් කෝස් එකේ හතරවෙනි රේස් එකේ නම්බර 2 තෝරගෙන තියෙන්නේ තුන්වෙනි එක විදිහට හරියටම රෑ 7:35ට මෙතනින් පටන් ගන්න. ග්‍රේඩ් 1 රේස් එකක් පර්ලොන් 19:58ක් තියෙනවා සම්පූර්ණ දුර. තරංගකරුවන් 5 දෙනෙක් ඉන්නවා. top 2 ඔප්ෂන් එක බලාපොරොත්තු වෙන්නේ top 2 වලට ගොඩක් දුරටම ඒ 3.75කට වගේ ගන්න පුළුවන් කියලා හිතනවා. මම ලැදෙන ට්‍රික් එක බලද්දි හතරවෙනි එකත් අපි ඇස්කොට් එකෙන් මේ අරන් තින්නේ. ඇස්කොට් කෝස් එකේ පස්වෙනි රේස් එකේ නම්බර 1 තෝරගෙන තියෙන හතරවෙනි එක විදිහට හරියටම රෑ 8:10ට මෙතනින් පටන් ගන්න. ඇන්ටික පර්න් ග්‍රේඩ් 3 එකක් පර්ලොන් 23යි ආර 118ක් තියෙනවා සම්පූර්ණ දුර. තරම් කරුවන් 7 දෙනෙක් ඉන්නවා. වින් ඔප්ෂන් එක බලාපොරොත්තු වෙන්නේ වින් ඔප්ෂන් එක අපිට 5.0කට ගන්න පුළුවන් කියලා හිතනවා. මම ලැදෙන ට්‍රික් එක බලද්දි පස්වෙනි එකත් ඇස්කොට් එකෙන් මම අරන් දෙන ඇස්කොට් කෝස් එකේ 6වෙනි රේස් එකේ නම්බර 1 තෝරගෙන තියෙන පස්වෙනි එක විදිහට හරියටම රෑ 8:45ට මෙතනින් පටන් ගන්න. හැන්ඩිකප් ප්‍රෙස් ග්‍රේඩ් 2 එකක් පර්ලොන් 16යි ආර 167ක් තියෙනවා සම්පූර්ණ දුර. තරම් කරුවන් 8 දෙනෙක් ඉන්නවා. top 3 බලාපොරොත්තු වෙන්නේ මොකද මේකේ තියෙන තරංගයක් තියෙනවා. top 3 ඔප්ෂන් එක අපිට 1.6කට වගේ ගන්න පුළුවන් කියලා හිතනවා. මම ලැදෙන ට්‍රික් එක බලද්දි ඉතින් ඔය විදිහට තමයි රේසින් 25 තෝරන්න තියෙන්නේ. 1x account එකක් නැති කෙනෙක්ට පුළුවන් පහළ description එක බලන්න. අපි registration link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් link එකෙන් ගිහින් SL host කියලා අපේ promo code එක දාලා account එක හදාගෙන කරන පළවෙනි visit එකේදීම 35000ක් වෙනකන් CLC bonus amount එක ගන්න. එහෙනම් අරුණ ක්‍රම ජයවත් video එකකින් හම්බ වෙනවා.